මේ ලැබුවා වූ නත්වල ශ්‍රී ලංකාවාදී කතෝලික ක්‍රිස්තු ධර්මය පිළිපදින සියලු දෙනාටත් ලෝකවාසී ක්‍රිස්තු ධර්මය පිළිපදින කතෝලික හා ඒ ආගම්වල සියලු දෙනාටත්, ඒ වගේම ශ්‍රී ලංකාවාසී මේ වන විට යම් දිට්වා සුළි කුණාටුව හේතුවෙන් ආපදාවට ලක්ව තමන්ගේ ප්‍රියයන්ගෙන් වියෝ වෙලා, ඒ වගේම තමන්ට තිබුණු දේපළ, තමන්ගේ නිවහන්, තමන්ගේ ඉන්න හිටින තැන් පවා අහිමි වෙලා ඉන්න අපේ සහෝදර සියලු දෙනාටත් සුබම සුබ අනාගතයකට මං පෙහෙළි සැදෙන ඒ නැති වූ දේවල්, ශාරීරික පීඩා, චිත්ත පීඩා, ඒ වගේම අහිමිවීම් වලින් ලබා ගත හැකි සියලු දේ ලබා ගන්න පුළුවන් සුබම සුබ නත්තල් කාලයක් අනාගතයක් වේවා කියලා අපි දඬු YouTube චැනලය සහ කුරහන් චේනා YouTube චැනලය වෙනුවෙන් මෙන්ම අපේ Facebook පිටුව වෙනුවෙන් ප්‍රාර්ථනා කර සිටිමු..